දිව්‍ය ලෝක තියෙනවා 6ක්. අපායවල් තියෙනවා 8ක්. පළවෙනි දිව්‍ය ලෝකේ චාතුම් මහරජික. ඒ කියන්නේ සතරවරන් දෙවියෝ වැඩ ඉන්න දිව්‍ය ලෝකෙ. සතරවරන් දෙවියන්ගේ ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂයෙන් අවුරුදු 90,000යි. ආන් ඒ 90,000 සංජීවයට එක දවසයි. දෙවෙනි දිව්‍ය ලෝකේ ශක්‍ර දේවේන්ද්‍රයන්ගේ දිව්‍ය ලෝකෙ. ඒකට අපි කියන්නේ තව්තිසාව කියලා. තව්තිසාවේ ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂයෙන් අවුරුදු තුන් කෝටි හැට ලක්ෂය. ආන් ඒ තුන් කෝටි හැට ලක්ෂය කාල සූත්‍රයට එක දවසයි. තුන්වෙනි දිව්‍ය ලෝකයේ ආයු ප්‍රමාණය යාමය. යාමේ ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂයෙන් අවුරුදු 14 කෝටි 40 ලක්ෂයයි. ඒක තුන්වෙනි අපායට එක දවසයි. හතරවෙනි දිව්‍ය ලෝකෙ තුසිත බෝසතාණන් වහන්සේලා පහළ වෙන්නේ ඒ දිව්‍ය ලෝකෙ. තුසිතේ ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂයෙන් අවුරුදු 57 කෝටි 60 ලක්ෂයයි. ඒක හතරවෙනි අපායට එක දවසයි. පස්වෙනි දිව්‍ය ලෝකෙ නිම්මාන රතිය. නිම්මාන රතියේ මුළු ආයු ප්‍රමාණය අවුරුදු 230 කෝටි 40 ලක්ෂයයි. ඒක පස්වෙනි අපායට එක දවසයි. හයවෙනි දිව්‍ය ලෝකෙ පරනිම්මිත වසවර්ති. සැපයෙන් ඉහළම දිව්‍ය තල. එහි ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂ වලින් අවුරුදු 921 කෝටි 60 ලක්ෂයයි. ඒක හයවෙනි අපායට එක දවසයි. දැන් දිව්‍ය ලෝක ඉවරයි. හත්වෙනි අපායේ ආයු ප්‍රමාණය සඳහන් කරනවා අන්තර්කල්ප භාගයයි කියලා. එතකොට අන්තර්කල්පයකට මනුස්ස වර්ෂ කීයක් තියෙනවද? අපේ අය දන්නවනේ අසංඛ්‍ය කියන ඉලක්කම. කීයෙන්ද ලියන්නේ? එකයි බිංදු එකසිය හතලිහ. අන්තර්කල්පයක ආයුෂ මනුස්ස වර්ෂ වලින් සඳහන් කරනවා එකයි බිංදු එකසිය හතලිහ වූවා අසූහය ලක්ෂ හතලිස්දාහ. එහෙම නැත්නම් අසංඛ්‍ය අසූහය ලක්ෂ හතලිස්දාහ. එතකොට ඒකෙන් භාගයක්, ඒ කියන්නේ අසංඛ්‍ය හතලිස්තුන් ලක්ෂ විසිදාහක් හත්වෙනි අපායට අවශ්‍ය. අටවෙනි අපායේ ආයු ප්‍රමාණය අසංඛ්‍ය අසූහය ලක්ෂ හතලිස්දාහයි. ඒ කියන්නේ අවීචිය, මහා නිරය. අසංඛ්‍ය අසූහය ලක්ෂ හතලිස්දාහක් මනුස්ස වර්ෂයෙන් අවශ්‍ය තියෙනවා.